අපේ ගාමීන් ලෝකයේ ඇමතුමා ඉදිරිගත කරපු යෝජනාව ගැන කතා කරද්දී මම විශේෂයෙන්ම සතුරු වෙන තුමාට ස්තුතිවන්ත වෙන මේ යෝජනාව ගැන එම පිළිබඳව විශේෂයෙන්ම පෞගිය අවුරුදු 10ක පාලක කාලය තුළ අපේ රටේ සංවර්ධන වැඩකටයුතු වලදී විශේෂයෙන්ම ගොඩනැගිලි ඉදිකිරීමේදී සහ මහා මාර්ග ඉදිකිරීමේ කාර්යයන් වලදී චීන ආක්‍රමණයට නතුවෙච්ච රාජ්‍යයක් බවට ශ්‍රී ලංකාව පත් වෙලා තිබ්බා. අපි දන්නවාද රජයේ ඉදිකිරීම පමණක් නෙමෙයි පුද්ගලික අංශයේ ඉදිකිරීම වලටත් විශේෂයෙන්ම චීන සමාගම් ලංකාවට ඇවිල්ලා ඍජුව සම්බන්ධ වෙලා අපේ රටේ මුදල් ඒ අය ඍජුව ගෙනියනවා. එතකොට මේගොල්ලෝ එක්ක තරගකාරීත්වයක් දෙන්න අපේ දේශීය ව්‍යවසායකයන්ට අමාරුලා තියෙනවා. මොකද හේතුව ඔවුන් චීන රටෙන් 100%ක වගේ ඉතාම අඩු පොලියට ණය අරගෙන ඇවිල්ලා මෙහි මේ වැඩකටයුතු කරලා ඒ ලාභ උපයගෙන චීනට ගියාම චීන ආණ්ඩුවෙන් 15%ක ඩොනේෂන් එකක් ඒ අයට ලබා දෙනවා. ඒ නිසා මේක හරහා අද ප්‍රධාන පෙළේ සමාගම් 10ක් පමණ සම්පූර්ණයෙන්ම වහලා දාලා තියෙනවා. ඒ වගේම සාමාන්‍ය පොඩි සමාගම් 200ක් විතර වහලා දාලා තියෙනවා මේ ඉදිකිරීම් ශාස්ත්‍රයේ. ඒ නිසා අද ඒ තත්ත්වයේ අත් වෙලා තියෙන්නේ ඔවුන්ට චීන සමාගම් එක තරඟ කරන්න බැරි හින්දා. අනෙක් පැත්තෙන් අද සේවකයෝ ගණනාව ශ්‍රී ලංකාවේ සේවකයෝ ගණනාවක්ගේ රැකිය අහිමි වෙලා තියෙනවා. මේ එන චීන සමාගම් වලින් ඔවුන්ට ETF එක ගෙවන්නේ නැහැ, EPF එක ගෙවන්නේ නැහැ. ඒකම අපිට ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ රටේ සල්ලි ටික අරගෙන මේගොල්ලෝ කොහොමද චීනට ඒ සල්ලි ගෙනිච්චේ කියලා. ඒකේ මුදල් විසුද්ධිකරණයක් වෙනවා කියන එක තමයි මගේ හැඟීම. උදාහරණයක් විදියට ලක්ෂ 5ක AC machine එකක් තියෙනවනම් ඒකට 2 million වල purchase order එකක් දාලා ඒ 2 million වලට සල්ලි ටික යවලා ලක්ෂ 5ේ machine එක මෙහාට ගේනවා. එතකොට රජයට එන්න ඕන වැඩ් බද්ද එන්නේ නැහැ. ඒ අනෙකුත් බදු ටික එන්නේ නැහැ. මේක හරහා රාජ්‍ය ආදායම අහිමි වෙලා තියෙනවා. දේශීය ව්‍යවසායකයන් නැති වෙලා තියෙනවා. ඒ වගේම අපේ රටේ වැඩ කරන කම්කරුවාගේ රැකියා අහිමි වෙන තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙනවා. අපි දැක්ක විශේෂයෙන්ම මේ හරහා පෞගිය කාලේ දේශීය සමාගම් මොන වගේ අමාරු තත්ත්වයන්ටද මුහුණ දුන්නේ කියලා ඉවරලා ඒකම තව කූට ව්‍යාපාරයක් මේක වෙනවා ඇමතුමනි. මේකත් හොයලා බලන්න. සමහර සමාගම් ලංකාවේ නියෝජිතයෙක් පත් කරගන්නවා. නියෝජිතයෙක් පත් කරගෙන 100%ක කවුන්ට දීලා සම්පූර්ණ වැඩේ මේගොල්ලෝ කරනවා. මේක තනිකර මුලාවක්. එතකොට මේ සමාගම් ලියාපදිංචියේදී එහෙම නැත්නම් හවුල් ව්‍යාපාර ආරම්භ කිරීමේදී ප්‍රාග්ධන හැකියාව මොකද්ද? ඒ ප්‍රාග්ධනය ආවේ කොහෙන්ද? ඒගොල්ලන්ගේ මෑන් පවර් කැපැසිටි එක මොකද්ද? ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක මොකද්ද කියලා මේවා ලියාපදිංචියට පෙරම බලන්න ඕන. ඒක අනිවාර්ය කරන්න ඕන. එහෙම නැතුව මේක තහනම් කරාය කියලා ඉවරලා සම්පූර්ණයෙන්ම මේක නතර වෙන්නේ නැහැ. ඒ නිසා මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා ඒකත් මේකට අනුගත කරන්න කියලා ඉවරලා. නැතෙන් තහනම් කිරීමක් කරන්නේ නැහැ කොයි කක්වත්. නෑ නෑ. අනතෙන් තියෙන්නේ කොන්ත්‍රාත් සමාගමකට එක්ක ප්‍රශ්නයක් වෙයි නියාමනය කිරීමක්. හරි ගැටලුවක් නැහැ. විසඳීමක් ලබලා දෙන්න. බොහොම හොඳයි. ඒ ආබිට්‍රේෂන් එකක් කරා. හරි ඒ නියාමනයේදී මේ නියාමනය කිරීමේදී මේ සමාගම් හවුල් ව්‍යාපාර ආරම්භ කිරීමේදී ලංකාවේ ආණ්ඩුවටත් ඒ වගේම ලංකාවේ සමාගම් වලටත් ලංකාවේ පුරවැසියන්ටත් නිසියාකාර ක්‍රමවේදයකට මේක ලැබෙනවද කියන එක බලන්න. එහෙම නැත්නම් සමහර අය ඉන්නවා 5% දීලා ඒගොල්ලෝ කාර්ය කරගෙන යනවා. මේකේ ප්‍රශ්නයක් තියෙනවා. සාමාන්‍යයෙන් ගිවිසුමක් අත්සන් කරනකොට ඒ ගිවිසුම අත්සන් කරන මොහොතේදීම තීන්දු කරනවා මේක විදේශ මුදල් වලින් මේ ගනුදෙනු කොන්ට්‍රැක්ට් එක සයින් කරනවද රුපියල් වලින් සයින් කරනවද කියලා. එතකොට ඒ ගිවිසුම අත්සන් කරාට පස්සේ ඩොලර්ස් වලින් අත්සන් කරොත් ඒක ඩොලර්ස් රේට් එකට තමයි ඒක ගණනය කරන්නේ. රුපියල් වලට අත්සන් කරොත් ඒ රුපියල් වලටයි ඒක ගණනය කරන්නේ. ඒක බොහොම පැහැදිලි. ඕනම කොන්ත්‍රාත් එකක් මහ පරිමාණයේ ගොඩනැගිලි කොන්ත්‍රාත් එකක් අත්සන් කරනකොට ඒ මුලින්ම ඒකේ සඳහන් වෙනවා මේක විදේශ සමාගමක් එක්ක අපි ගනුදෙනු කරන්නේ කිව්සුන් අත්සන් කරන්නේ විදේශ මුදල් වලින්. එහෙම නැත්නම් අපි රුපියල් වලින් ඒ ගනුදෙනු. ඒක බොහොම පැහැදිලි. මේක මේ පනතෙන් බලාපොරොත්තු වෙන්නේ ගිවිසුමක් අත්සන් කළේ ගිවිසුම ක්‍රියාත්මක වෙනකොට. යම්කිසි ඝෂ්ටනයක් ඇති වුණොත් ප්‍රශ්නයක් ඇති වුණොත් ඒක නියාමනය කරන්නේ කොහොමද කියලා. ඒකට ඕන කරන නීති රීති තමයි මේ පනතෙන් සම්පූර්ණ කරලා තියෙන්නේ. බොහොම හොඳයි ඇමතුමනි. මේ නියාමනය පිළිබඳව මම සම්පූර්ණයෙන්ම සතුටු වෙනවා සහ එකඟ වෙනවා. ඒ නියාමනයට අදාළව තවත් එකතු කරන්න පුළුවන් කරුණු කාරණා කීපයක් තමයි මම සඳහන් කරන්නේ. ඒ සඳහන් කිරීමේ තියෙන හොඳ දේවල් තියෙනවා නම් ඔබතුමාලා ගන්න කියන එකයි මම මේක යෝජනා කරන්නේ. මොකද හේතුව අපි
අපි මේ රටේ මහජන නියෝජිතයන් හැටියට අපේ ප්‍රමුඛතාවය හිමි වෙන්නේ මේ රටේ ව්‍යවසායකයන්ට මේ රටේ රජයට ලැබිය යුතු මුදල් ලැබීමට සහ මේ රටේ පුරවැසියන්ගේ රැකියාවල සුරක්ෂිතභාවය සහ ඔවුන්ට ලැබිය යුතු වරප්‍රසාද ටික ආරක්ෂා කර ගැනීම තමයි මම යෝජනා කරන කරුණවල මේ අන්තර්ගතය සහ බලාපොරොත්තු වෙන්නේ. එහෙම නැතුව මේක පිළිබඳ විවේචනය කිරීමක් නෙමෙයි. මොකද හේතුව ඒ හොඳ දේ අපි ඉතා පැහැදිලිව කියලා තියෙනවා. ඒ නෑ මම චීන සමාගම් කියන එකෙන් මම මූලිකව කිව්වේ මට චීනෙත් එක්ක පෞද්ගලික ප්‍රශ්නයක් නෑ. නමුත් ලංකාවේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ විදේශ සමාගම් වල ආක්‍රමණයන්ගෙන් 90%කට වැඩි තියෙන චීන සමාගම් වලින්. මේක චීන සමාගම් වලට විතරක් දාන්න කියලා මම කියන්නේ නෑ. ඕනෑම විදේශ රටක මේ සමාගම් ලංකාවේ ව්‍යාපාර කිරීමේදී සහ ලංකාවේ ඉදිකිරීම් ක්ෂේත්‍රයට අදාළව කටයුතු කිරීමේදී මේ කියන නියාමනයන් එකතු කරන්න කියලා මම ඉල්ලා හිටනවා. ඒ එක්කම දැන් ඔබතුමා කිව්වා ඩොලර් වලින් අස්සම් කරන කිවිසුන් ඩොලර් වලට අනුව බලපානවා ශ්‍රී ලංකන් රුපියල් එක කරන්සි එකට අනුව යන එක බලපානවා කියලා. ඒක හරි. ඒක හොඳයි. හැබැයි දැන් මෙතන දැන් මම ඔබතුමාට එක උදාහරණයක් දෙන්නම්. ලංකාවේ එක පුද්ගලික සමාගමක් මම ඒ සමාගමේ නම කියන්න කැමති නැහැ. රුපියල් බිලියන 18ක කොන්ත්‍රාත්තුවක් දුන්නා චීන සමාගමකට. ඒ රුපියල් බිලියන 18ටම අදාළ කොන්ත්‍රාත්තු අරගෙන චීනයෙන් සේවකයන් ගෙනල්ලා ඒ සේවකව හරහා වැඩ කරලා මේ ඒ සල්ලි ටික ඒ රටට ගෙනිච්චා. එතකොට දරු ඇමතුමා ඒ සමාගමේ ව්‍යාපාර වලින් 90%ක් තියෙන්නේ ලංකාවේ. ඒ සමාගමේ මේ ව්‍යාපාර වල තියෙන බඩු මිලදී ගන්න මේ රටේ පුරවැසියා. එතකොට අපේ රටේ සල්ලි වලින් හම්බ කරපු ලාභයෙන් තමයි ඒගොල්ලෝ ආයෝජනය කරන්නේ. ඒ ආයෝජනය සම්පූර්ණයෙන්ම විදේශ රටකට ගිහිල්ලා තින්නේ. මේක නියාමනය කරන්න පුළුවන් නම් මේක පාලනය කරන්න පුළුවන් නම් රාජ්‍ය ආයතන වලට පමණක් නෙමෙයි පුද්ගලික අංශයටත් බලපාන පරිදි මේක දාන්න පුළුවන් නම් තව වඩාත් හොඳයි කියන එක මගේ අදහස. ඒ නිසා මම විශ්වාස කරනවා දැන් මොකද මේ මහනුවර කොළඹ මහනුවර අධිවේගී මාර්ගයේ දෙවන පියවර සම්පූර්ණයෙන්ම ශ්‍රී ලාංකික සමාගම් 10ක් හෝ 12කින් කරේ. ඒගොල්ලෝ වැඩේ නියමිතම කරලා තියෙනවා. එතකොට මේ නියාමනයන් ගෙන එන වගේම අපේ ව්‍යවසායකයන්ව දිරිගන්වන්න ඔවුන්ට අඩිපොළි ණය ඒ වගේම ඔවුන්ට තවදුරටත් සහන ලබා දෙන ක්‍රම සහ ඔවුන්ව දිරිගන්වන වැඩපිළිවෙළක් වගේම ඒ වගේම මේ අපි දන්නවා රැකියාව විරහිත භාවය ගැන කතා කරනවා. රැකියා නැති විශාල පිරිසක් ඉන්නවා. උපාධි අරගෙන රැකියා නැති අය ඉන්නවා වගේම සාමාන්‍ය පෙළ සමත් වෙලා අටපාස් වෙලා රස්සාවල් නැති ශ්‍රී ලාංකිකයන් ඉන්නවා. එතකොට ලංකාවේ ඉදිකරන මේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ කරන සංවර්ධන ක්‍රියාවලියට ඉහළ පෙළේ තනතුරු එහෙම නැත්නම් ඉංජිනේරින් වගේ ටෙක්නිකල් තනතුරු වලට උගත් බුද්ධිමත් අයව විදේශ රටවල් වලින් ගේන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය රැකියාවලට කවර සමාගමක් ආවත් ශ්‍රී ලාංකික පුරවැසියන් පාවිච්චි කරලා ඒ වැඩ කටයුතු කරන්න පුළුවන් කියලා දෙයක් මේකට එකතු කරන්න පුළුවන් නම් තවත් ඵලදායි වෙනවා කියන එකත් මගේ අදහස. ඒ නිසා මම දීර්ඝව කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. තමුන්නාංශයෙන් මම ඉල්ලීමක් කරනවා දැන් මාර්ග සංවර්ධන අධිකාරියේ වැඩ කටයුතු කරන ඉදිකිරීම් කරන ව්‍යාපෘති ගණනාවක් තියෙනවා. මම පුද්ගලිකව දැකලා තියෙනවා ඒ අමාත්‍යාංශයේ හිටපු අධීක්ෂක මන්ත්‍රීවරයෙක් විදියට ඒ වය චීන සමාගම් වල සාමාන්‍ය සේවක බර ගාණක් ඉන්නවා. අපේ ලංකාවේ මිනිස්සුන්ට මේක දෙන්න. ඒව සංශෝධනය කරන්න අපි සහයෝගය ලබා දෙන්නම්. එතකොට දේශීය කර්මාන්තකරුවා නැගී හිටිනවා. ඒ වගේම අපේ පුරවැසියන්ගේ රැකියාව අවස්ථාව ටික ලබා ගන්නවා. ඒ වගේම රජයටත් ආදායමක් ලැබෙනවා. ඒ නිසා මෙන්න මේ වැඩ කටයුතු ටිකත් ඉදිරි කාලයේදී නිවැරදි කරන්න කියලා මම ඉල්ලා හිටිනවා. ඒක අධිවේගී මාර්ග වෙන්න පුළුවන්, ගොඩනැගිලි ඉදිකිරීම වෙන්න පුළුවන්, නාගරික උද්‍යාන වෙන්න පුළුවන්, පාලම් හදනය වෙන්න පුළුවන්, මෙකී නොකී ඕනෑම ආකාරයක සංවර්ධන වැඩ කටයුත්තක් වෙන්න පුළුවන්. මේකේ ප්‍රමුඛතාවය සහ මේකේ බෙනිෆිට් එක මේකේ වාසිය ශ්‍රී ලංකා රජයටත් ශ්‍රී ලාංකික සමාගම් වලටත් ශ්‍රී ලාංකික පුරවැසියන්ටත් ලබා දීමට අවශ්‍ය මූලික පියවර අරගෙන ඒකේ රිංගන්න බැරි විදියට නීති ගෙන එන ලෙසත් ඔබතුමාගෙන් ඉල්ලා සිටින්න මගේ කතාව අවසන් කරන බොහොම ස්තුතියි.